කොහොමද ඉතින් මගේ ආදරණීය යාළුවෝ හැමදෙනාටම ඉතින් ඔන්න වෙනද වගේ මම අදත් මගේ ආදරණීය යාළුවෝ හැමදෙනාම ආයුබෝවන් කියලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් පුරුදු විදිහටම හැමදාමත් වගේ මම අදත් මේ ඔයාලගේ ළඟට ආවේ ඔයාලගේ දැනුමට සහ ඔයාලට වටින කියන තවත් එක වටිනා වැදගත් වීඩියෝ එකක් ඔයාලට දෙන්න බලාපොරොත්තුවක් ඇතුව. ඉතින් අද කරන්න යන වැඩේ අපිට උවමනා කරන ඉලෙක්ට්‍රොනික කොම්පොනන්ට්ස් ටික මෙන්න මේ විදිහට මම මගේ වැඩ මේසෙ උඩට අරගෙන තියෙනවා. ඉතින් මම ඔයාලට කිව්වා මම ඔයාලට කියලා දෙන්න හදනවා කියලා ඇම්ප්ලිෆයර්ස් හදන විදිය ගැන පොඩි වීඩියෝ සීරීස් එකක්. ඉතින් අද මම මේ ඔයාලට කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ ඇම්ප්ලිෆයර්ස් හදන වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එක හරිම සරල ඒ වගේම අඩු ඉක්කොමන්ට් ප්‍රමාණයක් පාවිච්චි කරලා හදාගන්න පුළුවන් විදිහේ බොහොම ලේසි පහසු කුඩා ट्रांसिस्टर ඇම්ප් එකක් හදාගන්න විදිහ තමයි අද මම මේ කරන වීඩියෝ එකේදී ඔයාලට පැහැදිලිව සහ සරලව කියලා දෙන්නේ. ඉතින් මේ වෙලාවේදී මගේ මේ මේසෙ උඩ තියෙන්නේ අද අපේ වැඩේට උවමනා කරන ඉලෙක්ට්‍රොනික කම්පොනන්ට්ස් ටික. ඉතින් එකින් එක අපි බලමු ඒවා මොනවද කියලා. යාළුවනේ මුලින්ම අපේ වැඩේට උවමනා කරනවා අපේ පරිපථය එකලස් කරගන්න මෙන්න මේ විදිහේ ඩොට් බෝඩ් එකක්. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන ඩොට් බෝඩ් එකක් ඔයාලට පේනවා ඇති. ඒ වගේම අපිට උවමනා කරනවා මෙන්න මේ විදිහේ power transistors දෙකක් හෝ මම අරගත්තා දෙකක් ඔයාලට පේනවා ඇති Toshiba 2SC 5200 කියන මෙන්න මේ විදිහේ amplifiers වලට එන හොඳ transistor එක මේ transistor එකෙන් ඔයාලා ගන්නකොට මේකේ ಜಾති දෙකක් තියෙනවා එකක් Chinese එකක් සහ Japan එකක්. ඉතින් මේ තියෙන්නේ original Japan එකක් ඔයාලට පේනවා ඇති Toshiba කියන වෙළඳ සන්නාමයේ යටතේ තියෙන මේක recondition එක කියන්නේ පාවිච්චි කරපුවා ජපන් වලින් එන්නේ අපිට ඒ වගේම ටිකක් ගාණත් මේ ජපන් එකේ වැඩි මේක රුපියල් 800 ගාණක් වුණා මම ගන්නකොට 875ද කොයිද චයිනීස් එක ඊට අඩුයි චයිනීස් එක සාමාන්‍යයෙන් 400ට වගේ ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මම අර කල්පයත්ම හොඳින්ද ජපන් එකක් අරගත්තා කෝකටත් කියලා මම ට්‍රාන්සිස්ටර්ස් දෙකක්ම අරගත්තා මේ වගේ අපිට මේ වැඩේ උවමනා වෙන්නේ එකයි ඊට පස්සේ තව උවමනා කරනවා අපිට CK මෙන්න මේ විදිහේ CK වොලියුම් කන්ට්‍රෝලර් එකක් ප්‍රිසෙට් එකක් නෙවෙයි වොලියුම් කන්ට්‍රෝලර් එකක් ඊට පස්සේ අපිට උවමනා කරනවා අනිවාර්යෙන්ම අපේ මේ ට්‍රාන්සිස්ටර් දෙක වැඩ කරනකොට හුඟක් රත් වෙනවා ඒ රත් වෙන එක පාලනය කරගන්න අපිට උවමනා කරනවා මෙන්න මේ විදිහේ ටිකක් ලොකු හීට් සින්ක් එකක් ඒ වගේම අපිට ඕන වෙනවා මෙන්න මේ විදිහේ ටර්මිනල් බ්ලොක් වලට පේනවා ඇති මේන් දෙකක් උවමනා කරනවා ඒ වගේම 1 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක් ඔන්න තියෙනවා කලර් කෝඩ් එක දුඹුරු කළු රතු ඒ වගේම අපිට ආයි උවමනා කරනවා මයික්‍රෝෆැරඩ් 1000 මෙන්න මේ විදිහේ මයික්‍රෝෆැරඩ් 1000 කැපැසිටර්ස් 3ක් හෝ 4ක් මම මෙතනදී මයික්‍රෝෆැරඩ් 1000 කැපැසිටර්ස් 3යි ඒ වගේම මයික්‍රෝෆැරඩ් 220 කැපැසිටර් එකයි පාවිච්චි කරනවා ඊට අමතරව අපිට උවමනා කරනවා යම් බවුත් ඒ වගේ දේවල් මේක පරිපතේ හදනකොට හරි වැඩි කතා කරන්න ඕනේ මම දැන් ඔයාලට මුලින් ඉඳලා කොහොමද මේ පරිපතේ හදාගන්නේ කියලා එකින් එක සරලව පැහැදිලි කරලා විස්තර කරලා කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ මෙතනින් එක ට්‍රාන්සිස්ටර් එකක් අරගෙන මම අනිත් ට්‍රාන්සිස්ටර් එක සහ අනෙකුත් උපකරණ ටික මෙන්න මේ විදිහට පැත්තකින් තියෙනවා. අපි මුලින්ම අපේ පරිපතයට පරිපතේ කියන්නේ අපේ ඩොට් බෝඩ් එකට මේ ට්‍රාන්සිස්ටර් එක පවර් ට්‍රාන්සිස්ටර් එක පාස් කරගෙන ඉමු. ඉතින් යාළුවනේ ඔන්න විදිහට අපි අපේ පවර් ට්‍රාන්සිස්ටර් එක පරිපතේට මෙන්න මේ විදිහට ඇප්ලයි කරගත්තා. එහෙම නැත්නම් සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ අපි අපේ කැපැසිටර්ස් තුනෙන් එකක් මෙතනදී මේ විදිහට අපේ ට්‍රාන්සිස්ටර් එකේ මෙන්න මේ B අග්‍රයට සම්බන්ධ කර ගැනීම සිද්ධ කරනවා. මේ කැපැසිටර් එකේ ධනාග්‍රය තමයි B අග්‍රයට සම්බන්ධ කර ගැනීම අපි සිද්ධ කරන්නේ. ඉතින් මෙතනදී කැපැසිටර්ස් දෙකක් මම ශ්‍රේණිගතව සම්බන්ධ කරගත්තා. ඔයාලට පේනවා ඇති කැපැසිටර් එක කැපැසිටර් එක ඍණාග්‍රය අනිත් එකේ ධනාග්‍රයට සම්බන්ධ කරලා තින්නේ. ඉතින් මෙතනදී මේ පැත්තෙන් ඍණ සහ පුරුදු විදිහට මම කිව්වා වගේ
මුල්ම කැපැසිටර් එකේ ධනාග්‍රය මේ විදිහට අපේ ට්‍රාන්සිස්ටර් එකේ B අග්‍රයට සම්බන්ධ වුණා. ඊට පස්සේ අපේ ට්‍රාන්සිස්ටර් එකේ C අග්‍රයට සහ මේ කැපැසිටර් එකේ ධනාග්‍රය කියන මෙන්න මේ අග්‍ර දෙකටම අපි සම්බන්ධ කර ගැනීම සිද්ධ කරනවා අපේ 1 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එක මෙන්න මේ ආකාරයට. ඉතින් දැන් මම ඒකත් මෙතනදිම මේ විදිහටම කරන්නම්. ඉතින් ඔන්න ඔය විදිහට කැපැසිටර්ස් වල ධනාග්‍රයට සහ ට්‍රාන්සිස්ටර් එකේ C අග්‍රයට රෙසිස්ටර් එක පාස් ගන්න එක දැන් කරලා ඉවරයි. ඊට පස්සේ අපි මෙන්න මේ අයිනෙන් අපි හයි කරගමු අපේ වොලියුම් කන්ට්‍රෝලර් එක. ඔන්න අපේ වොලියුම් කන්ට්‍රෝලර් එකත් සම්බන්ධ කරගත්ත මෙතනදී. ඊට පස්සේ අපි මේකට සම්බන්ධ කරගන්න ඕනේ නැනෝෆැරඩ් 104 පොඩි කැපැසිටර්ස් දෙකක් තියෙනවා. ඒ දෙක හරි නැත්තම් ඔයාලට පුළුවන් මෙතනදී මයිල කැපැසිටර් දෙකක් වුණත් මේ වැඩේට පාවිච්චි කරන්න. මයිල කැපැසිටර් එකත් මම මේ විදිහට සම්බන්ධ කරගත්තා. කැපැසිටර් එක සම්බන්ධ කළේ ඔයාලට පේනවා ඇති එක් කැපැසිටර් එක මයිල කැපැසිටර් වලදී දන් රින නැහැ. එක් කැපැසිටර් එක අග්‍රයක් කෙලින්ම මෙන්න මේ විදිහට අපේ වොලියුම් කන්ට්‍රෝලර් එකේ මේ වම් අත පැත්තේ තියෙන අග්‍රයටත් අනිත් කැපැසිටර් එකේ අනිත් අග්‍රය දකුණු අත පැත්තේ තියෙන අග්‍රයට සම්බන්ධ කරලා මේ දෙක මේ ආකාරයට මේ ඉතුරු වෙලා තියෙන අග්‍ර දෙක එකතු කරලා අපේ වොලියුම් කන්ට්‍රෝලර් එකේ මැද අග්‍රයට ඔන්න ඔය ආකාරයට සම්බන්ධ වෙලා තියෙනවා. හරි. දැන් අපිට තියෙන්නේ ටර්මිනල් බ්ලොක් ටික පාස් ගන්න. හරි. මේ විදිහට පරිපතේ අපි කොටස් සෙට් එකෙන් භාගයක් විතර දැන් කරලා ඒ කියන්නේ පරිපතේ වැඩ වලින් 75ක් විතර කරලා ඉවරයි. දැන් අපිට සර්කිට් එක වයර් කරගන්න තියෙන්නේ. මුලින්ම මම කරනවා මෙතන අපේ මෙන්න මේ කැපැසිටර් එකේ ඍණ අග්‍රය ඔයාලට පේන මෙන්න මේ ඍණ අග්‍රයේ ඉඳලා අපේ වොලියුම් කන්ට්‍රෝලර් එකේ මෙන්න මෙතන මැද අග්‍රයට රැහැනකින් සම්බන්ධයක් ඇති කරගන්න එක. අපිට රැහැන්න ඕනේ නැහැ. මං ඊයන් වලින්ම වයර් පාත් එක මේ විදිහට මෙතෙන්ට අරගන්නවා. ඒ වයර් පාත් එක කම්ප්ලීට් කරගත්තා. ඔයාලට පේනවා ඇති වොලියුම් කන්ට්‍රෝලර් එකේ මැද අග්‍රේ ඉඳලා අපේ කැපැසිටර් එකේ ඍණ අග්‍රයට යනකම් පින් එකක් ඇදගත්තා. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ ට්‍රාන්සිස්ටර් එකේ ඉතුරුලා තියෙන මෙන්න මේ E අග්‍රය එමීටර් අග්‍රයේ ඉඳලා කෙලින්ම මෙන්න මෙතන මැද තියෙන මෙන්න මේ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එකට ඇද ගන්න වෙනවා අපිට වයර් පාත් එකක්. ඒක ඉතින් මෙතනදී ඒකත් මම ඊයන් වලින් වයර් පාත් එක ඇද ගන්න එක ඊයන් නාස්ති කරනවට වඩා කෙලින්ම සර්කිට් වයර් එකකින්ම වයර් පාත් එක ඇද ගන්නම්කෝ. ඒ කනෙක්ෂන් එක හරි. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මෙතන C අග්‍රයේ ඉඳලා අපිට තව එකක් ඇද ගන්න වෙනවා අපේ මේ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එකෙම ස්පීකර් ලයින් එකට. ඒක මම මෙතනට මෙන්න මේ පින් එකට මම ඇද ගන්නවා මේ වෙලාවේදී. ළමයි ඇම්ප් එකේ වැඩ නම් දැන් ගොඩාක් දුරට සම්පූර්ණ කරලා ඉවරයි. මෙතන වැඩ ටික ඔක්කොම ටික ඉවරයි. ඔන්න තියෙනවා වොලියුම් කන්ට්‍රෝලර් එකක් ගහලා තියෙනවා. එතකොට බේස් කැපැසිටර් දෙකක් ගහලා තියෙනවා. මෙතන මයිල් කැපැසිටර්ස් දෙකක් ගහලා තියෙනවා. මෙතනදී මේ එක පින් එකක් මම ගන්නවා අපේ DC ඉන්පුට් එක විදිහට. අනිත් මේ පින් එක ගන්නවා අපේ ස්පීකර් එකේ අවුට්පුට් එක විදිහට. තව මෙතනට සම්බන්ධ කරගන්න ඕනේ ඔඩියෝ ජැක් එකක්. ඒකත් මෙන්න මේ යටි පැත්තෙන් තමයි සම්බන්ධ කරන්න මම බලාපොරොත්තු වෙන්නේ. මේ පැත්තෙන් වයර් සෙට් එක අරගෙන වයර් කනෙක්ෂන් එක මෙහෙන් හරි ඔඩියෝ ජැක් එකත් සම්බන්ධ කරලා අපි මේ දෙකට වයර් කනෙක්ෂන් එකක් දීලා බලමු කොහොමද කියලා මේකේ සවුන්ඩ් එක. යාළුවනේ මට තව දෙයක් ඔයාලට කියන්න බැරුණා මේකට ඔඩියෝ ජැක් එක සම්බන්ධ කරන විදිහ ගැන. මෙතනදී ස්පීකර් එකට තමයි අපි ඩිරෙක්ට් අපේ 12 වෝල්ට් එකේ දර ලයින් එක දෙන්නේ. ඔඩියෝ ලයින් එක මෙතෙන්ට සම්බන්ධ වෙනවා. මෙන්න මේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ I නෙම ඉඳලා එන පින් එක. මෙන්න මෙතන මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එකේ මෙන්න මේ අග්‍රේ ඉඳලා එන මෙන්න මේ නිල් පාට පින් එක. මේක තමයි අපේ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එක වගේම අපේ ඔඩියෝ ජැක් එකේ එක කනෙක්ෂන් එකක්. ඊට පස්සේ අනිත් ඔඩියෝ ජැක් එකේ වයර් එක මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මේ මම ඇඟිල්ල තියලා තියෙන මෙන්න මේ වොලියුම් කන්ට්‍රෝලර් එකේ මෙන්න මේ පැත්තේ අග්‍රයට අපි සම්බන්ධ කරගන්න තමයි දැන් හදන්නේ. ඔන්න යාළුවනේ අපේ පරිපතේ දැන් 100%ක්ම කම්ප්ලීට් කරලා ඉවරයි.
මේකට ස්පීකර් ලයින් එක නම් තාම ගැහුවේ නැහැ. ස්පීකර් ලයින් එක ඉතින් ගහමු අන්තිමට. ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. මෙතෙන්ට මම දැන් ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එක සම්බන්ධ කරගන්නවා. ඒ වගේම අපි අනික් පැත්තට අපේ ස්පීකර් ලයින් එකට තමයි කෙලින්ම ඩිරෙක්ට් 12 වෝල්ට් එක ලබා දෙන්නේ. ස්පීකර් එකේ ඉඳලා එන එක කනෙක්ෂන් එකක් මෙතන මෙන්න මේ ඔයාලා පේනවා තියෙන මේ රෝස පාට වයර් එක තියෙන අග්‍රය ට්‍රාන්සිස්ටර් එකේ මැද අග්‍රය මේකට සම්බන්ධ වෙනවා ස්පීකර් එකේ ඉඳලා එන ග්‍රවුන්ඩ් ලයින් එක. මගේ යාළුවනේ මේ තියෙන්නේ අපි මේ වැඩේදී පාවිච්චි කරන අප ස්පීකර් දෙක මේ තියෙන මිඩ් රේන්ජ් එකක් ඒ වගේම මේක වූෆර් එකක්. ඉතින් මේ දෙක වලට මම පෙන්වන්න හදන්නේ ඔන්න ඔය විදිහට සීරියල් කරලා මේ දෙක සෙට් කරගෙන තියෙන්නේ. මේක ඉතින් ටිකක් හොඳ ක්වොලිටි සවුන්ඩ් එකක් තියෙන ස්පීකර් එකක්. මොකද මේක ඇමරිකන් ස්පීකර් එකක් වූෆර් එකක්. මෙන්න තියෙනවා අපි හදපු අපේ ඇම්ප්ලිෆයර් සර්කිට් එක. ඉතින් අපි ඇම්ප්ලිෆයර් එකට කරන්ට් එක දීලා මේ දෙකත් සෙට් කරලා බලමු මේකේ සවුන්ඩ් එක කොහොමද කියලා. ඊට කලින් කියන්න බැරි වුණා මේ ඇම්ප් එකට අපි දෙන්න ඕනේ අනිවාර්යෙන් 12 වෝල්ට්. මේක මොකද 12 වෝල්ට් ඇම්ප් එකක්. මෙතෙන්ට ඉතින් මම ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එක මේ වෙලාවේදී සම්බන්ධ කරගන්නවා. ඒ වගේම අපේ ස්පීකර් වල ඉඳලා එන ස්පීකර් ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එකත් මෙතෙන්දී මෙන්න මේ රෝස පාට අග්‍රයට මම සම්බන්ධ කරගන්නවා. ළමයි ඇම්ප් එකට අපේ වයර් කනෙක්ෂන් එක සම්බන්ධ කරගත්තා. මේ තියෙන්නේ මම කිව්ව විදිහටම සෙට් කරපු ඇම්ප් එකේ ග්‍රවුන්ඩ් ලයින් එක. මේක කෙලින්ම ගිහිල්ලා සම්බන්ධ වෙන්නේ අපේ ඇම්ප් එකේ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එකට. ඉතින් මේ තියෙන්නේ අපේ ඇම්ප් එකේ ධන කනෙක්ෂන් එක. ඒක කෙලින්ම සම්බන්ධ වෙන්නේ මෙන්න මේ මේන් සබ් ස්පීකර් එකට. ඉතින් මෙතනදී තියෙනවා අපේ 12 වෝල්ට් සප්ලයි එකකුත්. මම ඔයාලට ඒක පෙන්නන්නම්. මම මගේ පවර් සප්ලයි එකෙන් 12 වෝල්ට් අවුට්පුට් එකක් තමයි මෙතනදී මේ ඇම්ප් එකට පාවිච්චි කරන්නේ. මෙන්න මේ පින්ස් වලට තමයි අපි සෙට් කරන්නේ අපේ ඇම්ප් එක. ඔයාලට පේනවා ඇති 12 වෝල්ට් මගේ මල්ටිමීටර ඉන්ඩිකේට් කරනවා. හරි. මේක මෙහෙම තියෙද්දිම මම දැන් අපේ වයර් කනෙක්ෂන් එක මේකට සම්බන්ධ කරගන්නවා. ග්‍රවුන්ඩ් එක මෙතනත් ඒ වගේම ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එක අපේ මේකේ ග්‍රවුන්ඩ් පින් එකටත් මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඔයාලට ඇහෙන්නේ නැති ඇම්ප් එක ඔන් වුණා. හරි. ඔක්කොම හරිනේ. දැන් අපි මේකට දුන්නේ නැහනේ සවුන්ඩ් ඉන්පුට් එක. ඔන්න මල්ටිමීටර් එකේ ටෙස්ට් ප්‍රොබ් එකත් මම ඔයාලගේ පේන්න මෙතනින් හයි කරගත්තා. ඇම්ප් එක ඔන්න ඔහොම තියාගත්තා. පොඩ්ඩක් ඉඩකඩ මදි හින්දා. ඉතින් අපි මේකට අපේ සවුන්ඩ් ඉන්පුට් එකකුත් දීලා චෙක් කරලා බලමු. යාළුවනේ ඉතින් ඔන්න ඇම්ප් එකේ වැඩේ හරි. ඉතින් වයර් කනෙක්ෂන් ඔක්කොම සෙට් කරගෙන තියෙන්නේ. මම මෙතනදී ඔයාලට මුලින්ම නෝ කොපිරයිට් සෝං එකක් දාලා පෙන්නන්නම්. හේතුව තමයි අපේ සිංහල සින්දු ගොඩකට කොපිරයිට් වදින එක. ඉතින් මම මෙතනදී ඔයාලට සින්දුවක් ප්ලේ කරලා පෙන්නන්නම්. ඔයාලටම අහන්න පුළුවන් අපේ ඇම්ප් එකේ සවුන්ඩ් එක කොහොමද ඒ වෙයි තත්ත්වය කියලා. ඔන්න ඔහොම තමයි සවුන්ඩ් එක. ඉතින් ඉංග්‍රීසි සින්දුවක් ඇහුවා. සිංහල සින්දුවකුත් අපි දැන් පොඩ්ඩක් ප්ලේ කරලා අහලා බලමු.
හරි. ඉතින් මගේ යාළුවනේ මේ තියෙන්නේ අද මම ඔයාලට හදන විදිහ ගැන කියලා දීපු අඩුම බජට් එකකින් ඒ වගේම අඩුම කම්පෝනන්ට්ස් ප්‍රමාණයක් පාවිච්චි කරලා හදන්න පුළුවන් විදිහේ ඇම්ප් එකක්. ඉතින් මේක ට්‍රාන්සිස්ටර් ඇම්ප් එකක්. මේකට තව වැඩි දියුණු කිරීම කීපයක් එකතු කරලා මම තවත් ඉස්සරහට මේ වගේ ඇම්ප්ස් හදන වීඩියෝ කීපයක්ම ඔයාලට කරන්න බලාපොරොත්තු වෙනවා. මම මෙතනදී පොඩ්ඩක් මේ ජැක් දෙක ගලව ගන්නවා. මොකද මේක හඳුන්වලා දෙන්න ඔයාලගේ පහසුවට. හරි. ස්පීකර් දෙකත් මම පැත්තකට කරලා තියා ගන්නවා. මේ තියෙන්නේ ඔන්න ඉතින් තියෙනවා මෙතනදී ඔයාලට කියන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මේ ඇම්ප් එකට හයි කරන හීට් සින්ක් එක මෙන්න මේ මං හයි කරලා තියෙන જાතියේ ටිකක් අර විශාල ලොකු හීට් සින්ක් එකක් පාවිච්චි කරන්න කියලා මම ඔයාලට රෙකමන්ඩ් කරනවා. හේතුව තමයි අපේ මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක මේක වැඩ කරනකොට ඇම්පියර් ප්‍රමාණයක් අදිනවා. ඒ ඇම්පියර් ප්‍රමාණය අදින හින්දා මේ හීට් සින්ක් එක ඒ වගේම මේ ට්‍රාන්සිස්ටර් එකෙන් විශාල තාපයක් උපදිනවා. ඒ තාපය පිට කරන්න තැනක් නැති වුණොත් එහෙම නැත්නම් ඔයාලා මේකට හයි කරන හීට් සින්ක් එක පුංචි හීට් සින්ක් එකක් වුණොත් අනිවාර්යෙන් මේ තාපය නිසා මේ ට්‍රාන්සිස්ටර් එක පිච්චිලා යන්න ඉඩ තියෙනවා. ඉතින් මෙතනදී මෙන්න මේ වගේ ලොකු ට්‍රාන්සිස්ටර් එකක් හයි කරාට පස්සේ සමා වෙන්න ලොකු හීට් සින්ක් එකක් හයි කරාට පස්සේ මේ හීට් එක ඉක්මනට බෙදිලා ඒ වගේම ඉක්මනින් සිසිල් කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම මෙතනට ඔයාලට පුළුවන් මේ 100k ප්‍රතිරෝධක වෙනුවට 50 කිලෝ ඕම්ස් ප්‍රතිරෝධකයක් වගේ දාලා තවත් ස්මූත් එකකට මේක සවුන්ඩ් එක බැලන්ස් කරගන්න. මයිල කැපැසිටර් දෙකක් වෙනකොට මයිල කැපැසිටර් 4ක් වගේ දාන්න පුළුවන් නම් හොඳයි. තවත් බේස් එක තියෙනවා. ඒ වගේම මේ කැපැසිටර්ස් දෙක වෙනුවට ඔයාලට තනි කැපැසිටර් එකක් ගන්න පුළුවන් නම් ඒත් වඩා හොඳයි. මේක ඉතින් ඊට වඩා කියලා දෙන්න කම්පෝනන්ට්ස් නැහැනේ. හරි. සවුන්ඩ් එක පොඩ්ඩක් ඔයාලට තේරෙන්නේ නැති. ඒ කියන්නේ සාමාන්‍ය හොඳ සවුන්ඩ් එකක් තියෙනවා, ක්වොලිටි සවුන්ඩ් එකක් තියෙනවා නැත්තේ නෑ. ඒ කියන්නේ සරමක් අර ඔයාලට තියෙනව නේද පිරිසිදු සවුන්ඩ් එකක් නෙවෙයි කියලා. ඒ ඉතින් තනි ට්‍රාන්සිස්ටර් එකකින් අපි ගේම ගැහුවේ. මේකේ තව ගොඩක් කියන්නේ මේක අප්ඩේට් කරන්න තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අර ඔයාලට බේසික්ම තැන ඉඳලා පටන් ගන්න ඕන හින්දා තමයි මම මේ වගේ සරල ඊටම අඩු කම්පෝනන්ට්ස් ප්‍රමාණයක් පාවිච්චි කරලා හදන්න පුළුවන් විදිහේ ඇම්ප් එකක් හදන විදිහ ගැන කියලා දුන්නේ. මම ඉදිරියේදී ඔයාලට මීට වඩා ටිකක් ඇඩ්වාන්ස් ඒ වගේම මීට වඩා ක්වොලිටි IC දාලා හදන්න පුළුවන් විදිහ හොඳ ඇම්ප්ලිෆයර්ස් හදන විදිහ ගැන කියලා දෙන්න ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඇම්ප්ලිෆයර්ස් වලට උමනා කරන සප්ලයි එකක් මුලින්ම අපි හදාගමු. ඒක ගැනත් මම පුංචි වීඩියෝ එකක් දාන්නම්. හරි. ඉතින් මේක ගැන ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඕන දෙයක් මට යොමු කරන්න. ඉතින් මේක ගැන වැඩියමක් ඔයාලට දැනගන්න තියෙනවා නම් මගේ මේල් එක මම දානවා. මේල් එකට මේල් එකක් හරි නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් හරි දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක අවසානයේ මම දානවා මේකේ ලින්ක් එක. ලින්ක් එක නෙමෙයි මේකේ සර්කිට් ඩයග්‍රෑම් එක. ඒකත් ඔයගොල්ලෝ බලා ගන්න. ඒකේ ගැටලු සහගත දැන් මොන හරි තියෙනවා නම් මට ඔයාලගේ ප්‍රශ්න යොමු කරන්න අමතක කරන්න එපා. ඉතින් මගේ යාළුවනේ ඔන්න අදට වැඩ කටයුතු ටික ඉවරයි. තවත් දවසක ඉතින් මේ වගේ ඔයාලගේ දැනුමට වටින කියන සහ ඔයාලට ප්‍රයෝජනවත් වෙන වටිනා වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට ඔයාලගේ ළඟට එන්නම්. එහෙනම් හැම දිනම පරිස්සමට ඉන්න හැමෝටම ජය වේවා. ගිහිල්ලා එන්න.